හරි මේ විඩියෝ එකෙන් මම කියලා දෙන්නේ R Studio වල matrices and vectors ගැන මුලින්ම vectors ගැන කියලා දෙන්න. vector කියන්නේ R Studio වල තියෙන data type එකක්. ඒ කියන්නේ එකම જાතිය data ටිකක් දාන එකට තමයි අපි R Studio වල basically vector එකක් කියලා කියන්නේ. හරි මම මුලින්ම vectors ගැන කියලා දෙන්නම්. vectors මුලින්ම x1 කියලා එකක් ගන්නම්. ඊට පස්සේ අපි මේ c කියන letter එක දාන්න ඕනේ. ඒකෙන් කියන්නේ concatenate කියන එක. ඊට පස්සේ මම දෙන්නම් 10 20 30 40 50 හරි මෙන්න මේ විදිහට අපිට x1 කියලා උතර variable එකට vector එකක් වැටලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි x1 කියලා ගැහුවොත් මේ විදිහට 10 20 30 40 50 අපි enter කරපු අගයන් ටික බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම ගහන්න character set එකක vector එකක්. අපි ගහමු games concatenate Far Cry පස්සේ games කියලා ගැහුවොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි නිකන් sequence එකක් බැලුවොත් ඒ කියන්නේ දෙකේ ඉඳන් 15 වෙනකම් 2 3 4 5 ඒ විදිහට සංඛ්‍යා රටාව බලා ගන්න පුළුවන්. අපිට පුළුවන් ඕන මේක සීක්වන්ස් විදිහට කඩන්න. කියන්නේ සීක්වන්ස් එකක් අපිට ඕන විදිහට සංඛ්‍යා රටාව හැදෙන්නත් ගහන්න පුළුවන්. මම මුලින්ම ජෙනරල් සීක්වන්ස් එකක් කියලා දෙන්නම්. SCQ from කියන්නේ කීය ඉදන්ද කියන එක. ඊට පස්සේ කීය වෙනකන්ද. ඊට පස්සේ කීය ගානද වැඩි වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඉන්ක්‍රිමන්ට් එක. මේ විදිහට 10 ඉඳන් 20 වෙනකන් අපිට වැඩි වෙන්න ඕනේ එක ගානේ 10 11 12. මේකම අපිට ඕනනම් දෙන්න පුළුවන් දෙක ගානේ දුන්නොත් මේ විදිහට 10 12 14 16 18 20. තව ඕනනම් පුළුවන් by එකන් 0.5 ගාන. එතකොට පේනවා එලිමන්ට්ස් ගාන වැඩි වෙලා තියෙනවා. ඒ වගේම තව දෙන්න පුළුවන් 0.25. මේ විදිහට බලා ගන්න පුළුවන් අවුට්පුට් එක. හරි. එතකොට අපිට character arrays දැන් මෙතන general sequence යන දුන්නේ. අපිට පුළුවන් නම් character arrays වගේ ඒවා, ඒ කියන්නේ ඕනම එකක් පුළුවන් repeat කරන්න. එතකොට මම දැන් දෙන්නම් බලන්න repeating sequence එක. rep අපි කියමු 30 කී පාරක්ද රිපීට් කරන්න ඕන කියලා මෙතන දාන්න ඕන. 15 පාරක් දාමු. මෙන්න මේ විදිහට 30 15 සැරයක් රිපීට් වෙලා බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන වචනයක් උනා දෙන්න පුළුවන්. YouTube times 50 මෙන්න මේ විදිහට. ඊට පස්සේ පුළුවන් වුණනම් ඒ කියන්නේ තනිකර සීක්වන්ස් එකක්ම රිපීට් කරන්නත් දෙන්න. ඕකේ දැන් 3 times 10 එහෙනම් 1 2 3 1 2 3 1 2 3 කියලා 10 පාරක් print වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තව අපිට මෙන්න මේ විදිහට දෙන්නත් පුළුවන්. repeating sequence from 1 to 5 by 0.25. එහෙම ලියලා ඊට පස්සේ ඒක රිපීට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒක අපිට රිපීට් වෙන්න දෙන්න පුළුවන්. අපිට කැමති පාර. මෙන්න මේ විදිහට අවුට්පුට් එක බලා ගන්න පුළුවන්. දැන් තව කැරක්ටර් එකක් දැම්මොත් repeat concatenate a
b times 5 මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් x කියලා එකක් අරගමු. හරි. x ගැහුවොත් මේ විදිහට 10 ඉඳන් 50 වෙනකම් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ y කියලා එකක් ගමු. පනහිදා 100ට. හරි. දැන් අපිට පුළුවන් මේකට ඒ කියන්නේ හැම එලිමන්ට් එකකටම 10 ගානේ ඇඩ් කරන්න. දැන් මෙතන අපි x වලට ගත්තේ 10, මෙතන x වලට 10 එකතු කරාම 20යි. ඒතර 11ට 21යි, 12ට 22යි. මේ විදිහට මුළු ඔක්කොටම අපි 10 ගානේ එකතු කරමු. ඒ විදිහටම මේකේ අපිට ඕනම විදිහක කැල්කියුලේෂන් එක කරගන්න පුළුවන් මේ විදිහට. 10ක් අඩු කරන්න, කියන්නේ x කියන එක 10න් ගුණ කරන්න, ඒ වගේම x කියන එක 10න් බෙදන්න, ඒ වගේ ඔක්කොම දේවල් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ වෙක්ටර් එක ඒ කියන්නේ දෙකේම ඔක්කොම එකම විදිහට නම් තියෙන අපිට මේ විදිහට අපි x y දැන් අරන් ඉමු බලන්න. x මෙහෙම y මෙහෙම. ඔන්නම් දැන් අපිට x plus y හරි. මේක දෙකම සමාන වෙන්න ඕනේ. අපි දැන් remove කරලෙමු x හරි. ඊට x කියන එකට මම දෙන්නම් k ඉඳන් 5 වෙනකම් y වලට දෙන්නම් c 1 3 5 7 9 හරි. දැන් ඔක්කොගෙම එලිමන්ට් සමානයි x y x plus y මේ විදිහට අපිට එකතු කරන්න පුළුවන්. 1 1 2 3යි 2යි 5යි 5යි 3යි 8යි මේ විදිහට. ඒ කියන්නේ එලිමන්ට්ස් ගාන length එක සමාන වෙන්න ඕනේ vectors දෙකක එකතු කරන්න නම්. ඒ කියන්නේ ඔක්කොම දේවල් කරන්න පුළුවන් length එක සමාන වෙන්න ඕනේ. so x minus y ඒ වගේම x ගුණ කිරීම y x බෙදීම y. ඊට පස්සේ අපිට ඔන්නම් මෙතන y වල එලිමන්ට් වයිස් එළියට ගන්න. y එහෙනම් 3 ගත්තොත් තුන්වෙනි එලිමන්ට් එක එළියට පොප් වෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. y වල තුන්වෙනි එක එළියට එනවා. ඊට පස්සේ y එළියට එනවා කියන්නේ මේ array එක මේ වෙක්ටර් එකෙන් ඩිලීට් වෙන්නේ නැහැ. අපිට එළියට ඩිස්ප්ලේ වෙනවා. මේ විදිහට -3 ගැහුවා. එතකොට තුන්වෙනි එලිමන්ට් එක ඇර අනිත් ඔක්කොම print වෙනවා. මේ විදිහට. කියන්නේ 5 ඇරෙන්න අනිත් ඔක්කොම print වෙලා බලා ගන්න පුළුවන්. ඒ වගේම y ගහලා k ඉඳන් 4 වෙනකන් ගැහුවා. මේ විදිහට ඒ ටික බලා ගන්න පුළුවන්. ඊපස්සේ දැන් අපිට ඕන පළවෙනි එලිමන්ට් එකයි දෙවෙනි එලිමන්ට් එකයි එළියට ගන්න. එළියට ගන්න කියන්නේ ඩිස්ප්ලේ කරන්න මේ විදිහට පුළුවන්. එතකොට පළවෙනි එලිමන්ට් එකයි දෙවෙනි එලිමන්ට් එකයි නැතුව අනිත් ඔක්කොම මේ print කරන්න ඕන නම් -c 1 2 මේ විදිහට. එතකොට පළවෙනි එලිමන්ට් එකයි දෙවෙනි එලිමන්ට් එකයි නැතුව වෙක්ටර් එක ඇතුලේ තියෙන අනිත් සේරම ඒවා print වෙනවා. ඊට පස්සේ තව ඕනනම් මේ වෙක්ටර් එක ඇතුලේ තියෙන පහට වඩා අඩු ඒවා 1යි 3 ඒ විදිහට print කරගන්න පුළුවන්. හරි. ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බෙමු. මම ඒකේ න්‍යාස ගැන කියලා දෙන්නම්.